නෙතට ප්‍රිය උපදවන දසුණක්. බැලුව බැල්මට බොහොම ලස්සන කේක් එකක් කියලා ඔබට හිතනවා ඇති. ඒ වගේම රසවත් කේක් එකක් අපි කොහොමද හදාගන්නේ මේ ගැන කතා කරන්න හිතුවා. දැන් පළතුරු ටිකක් වැඩිපුර එකතු කරලා, අයිසින් ටිකක් අඩු කරලා, චොක්ලට් ටිකක් එකතු කරලා අපි කේක් එකක් හදාගන්නේ කොහොමද කියලා අද කතා කරන්න හිතුවා. විශේෂයෙන්ම ඔබේ දරුවෙක්ගේ උපන්දින උත්සවයක් තියෙන්න පුළුවන්, ඔබේ සමීපතමයෙක්ගේ උත්සවයක් තියෙන්න පුළුවන්. වෙළඳපොලෙන් අපි කේක් එකක් හදාගන්නවට වඩා අපිට පුළුවන් නම් අපේ අතින්ම ඔබේ දරුවෙකුගේ උපන්දිනයකට මේ වගේ ලස්සන කේක් එකක් හදාගන්න ඔබ ප්‍රිය කරන දේවල් එකතු කරලා ඕන් ප්‍රිය කරන පළතුරු මේ වගේ දේවල් එකතු කරලා හදාගන්න පුළුවන් නම් ඒක බොහොම සොඳුරු අත්දැකීමක් ඔබේ පවුලට. ඒ නිසා අපි හිතුවා අද අඟහරුවාදා නුගසෙවණේ එවැනි නිර්මාණයක් ගැන කතා කරන්න අපිත් එක්ක ඉන්නවා කේක් නිර්මාණ ශිල්පිනියක්. අපි අයව හඳුන ගන්නවා රෝෂිනී කුලතුංග විදියට. ආයිබන් රෝෂිනී. ආයිබන්. රෝෂිනී බොහොම ලස්සන දැක්කහම බොහොම රසවත් කියලා හැඟීමක් ඇති කරන කේක් එකක්. දැන් මූලිකවම මේ වගේ කේක් එකක් හදාගන්න අපිට මොනවද ඕනි කියලා අපි කියලා ඉමු. ඔව් අපි normal බටර් අයිසින් දාලා කරන කේක් එකක් තමයි. මේක බටර් කේක් එකක්ද? බටර් කේක් එකක්. normal බටර් කේක් එකක්. එතකොට දැන් පොඩි ලේයර් එකක් අයිසින් දාලා එතකොට තව චොක්ලට් ඩ්‍රිප් එක දාලා ෆෘට්ස් වලින් තමයි වලතුරු වලින් තමයි ලස්සන කරගෙන තියෙන්නේ. ලස්සන කරගෙන තියෙන්නේ. ඔව්. එතකොට normal බටර් අයිසින් එක හදාගන්න දැන් මේ කේක් එක කවර් කරගෙන තියෙන බටර් අයිසින් වලින්. හරි. කියන්නකෝ බලන්න කොහොමද දැන් මේ වගේ කේක් එකක් කවර් කරගන්නකොට ටිකක් අයිසින් අඩුවෙන් අපි කේක් එක කවර් කරගන්න පුළුවන්. ගොඩක් අය දැන් සීනි කන්න ආස නැති නිසා දැන් බටර් අයිසින් sugar එක මේ ක්‍රීම් කරලා පොඩි ලේයර් එකක් ගාගෙන තමයි මේ තියෙන්නේ. කැමතියට ටිකක් වැඩියෙන් ගන්න පුළුවන්. බටර් අයිසින් sugar ක්‍රීම් කරලා ඊට පස්සේ අපි දානවා වැනිලා. වැනිලා පොඩ්ඩක් දාලා බීට් කරලා අපිට අතට තේරෙන තරමට අරගෙන තමයි මේ ගාලා තියෙන්නේ. බටර් අයිසින් sugar එකතු කරලා වැනිලා එකතු කරලා ඒක ඝන වැඩි කියලා අපිට දැනෙනවා නම් අපිට කිරි ටිකක් දාලා මික්ස් කරලා කිරි කියන්නේ ෆ්‍රෙෂ් මිල්ක්ද? ෆ්‍රෙෂ් මිල්ක්. ෆ්‍රෙෂ් මිල්ක් ටිකක් දාන්න පුළුවන්. අපිට හරියන පදමට හදාගන්න පුළුවන්. හොඳයි. ඒ විදිහට මේක ස්මූත් කරගෙන තියෙන කොහොමද කරගන්නේ කියලා අපිට පෙන්නන්න. වගේ මේකකින් තමයි මේ වටේ මෙහෙම අපි ගාන්නේ මේ වගේ කැරකෙන මේකෙන් මෙහෙම ගාලා තමයි මේ තියෙන්නේ. ස්මූත් කරගෙන තියෙනවා. හරි. ඊළඟට අපිට පේනවා මෙතන මේ කේක් එකේ උඩ චොක්ලට් ඇතුරුමක් තියෙනවා. ඔව්. දැන් මොකක්ද දැන් මම හිතන්නේ වැඩිපුරම ඉල්ලුමක් තියෙන්නේ චොක්ලට් ට්‍රිප් එකට. එතකොට මම දැන් මේ හදාගෙන ඇවිල්ලා තියෙන මේ බොටල් එකට එතකොට ඩාර්ක් චොක්ලට් සාමාන්‍යයෙන් කියනවනේ හදවතට හොඳයි කියලා. ඒ විදිහට ඩාර්ක් චොක්ලට්ුයි විපින් ක්‍රීම් නැත්නම් හේවි ක්‍රීම් ඒ දෙක එකට එක අනුපාතයට අපි බොයිල් කරනවා. හරි. ඩාර්ක් චොක්ලට්ුයි එකක් ගත්තොත් ඒත් එකම විපින් ක්‍රීම් අපි දැන් සමාන අනුපාතයක් 100ක් ගත්තා අරකින් ග්‍රෑම් 100ක් එකතු කරලා හරි. ඊට පස්සේ තමයි මේක නිවලා තමයි මම මේ බොටල් එකට දාන්නේ. හරි. කෙනෙක්ට හිතෙන්න පුළුවන් ඒක නිමුණාට පස්සේ ටිකක් කැටි ගැහෙනවද එහෙම නැත්නම් ගල් වෙනවද කියලා දැන් ඔගේ හදාගෙන ඉන්න පුළුවන්. ඒකට වැඩිය ටිකක් ඝන වෙනවා. ඒ වුණාට මම හිතන්නේ ඒක තමයි ගාන. හරි. අපි උණුවෙන් නෙමෙයි කේක් එකට එකතු කරගන්නේ නේද? ටිකක් නෙවෙන්න ඕන. හරි. ඔය විදිහට මෙහෙම අපිට පුළුවන් චොක්ලට් එක එකතු කරගන්න නේද? මුලින්ම කරන්නේ වටේට. මුලින්ම වටේට දානවා. පොඩ්ඩක් මෙහෙම ගෙනියන්න ඕනේ. ඒක ටිකක් අතේ හුරුවෙන් ගෙනියන්න ඕනේ නේද? එතකොට රටා මෑවෙනවා අපිට හිතලා දාන්න බෑ. හරි ඔය අතේ හුරු වුණාම ඒක ලේසි ඇත්තටම. හොඳයි මුලින්ම වටේ දාලා තමයි ඊළඟට මැද. ඔව් මම මේ ටික දාලා මැද දානෙදී පෙන්නන්නම් ඉස්සෙල්ලා. හරි. මෙහෙම සම්පූර්ණයෙන්ම කවර් කරගන්නවා. එතනට පිළිවෙලක් ඕනේ නැහැ නේද අපිට? අපි දැන් ඊට පස්සේ මම පෙන්නන්නම් මේක මේව කරන්න හැටි. හොඳයි. ඒ විදිහට අපි මේකෙන් ඊට පස්සේ විදිහට ස්පැචුලා එකේ ආධාරයෙන් පුළුවන් අපිට ලස්සන්ට තුනී කරගන්න නේද? හරි. හොඳයි. ඔය විදිහට අපිට තුනී කරගන්න පුළුවන්. හරි. අපිට පුළුවන් දැන් ওই විදිහට තුනී කරගත්තට පස්සේ අපිට මේ පේනවා කේක් එක සරසගෙන තියෙනවා. ඔබ දැක්කා රෝස මල් තියෙනවා. ඒත් එක්කම ස්ට්‍රෝබෙරි තියෙනවා. හරි. මම තව පෙන්නන්න ගෙනාවා
එතකොට මේ බටර් අයිසින් මල් හදාගන්න හැටි. බටර් අයිසින් වලින් මේකට කියන්නේ බටර් අයිසින් බටර්ක්‍රීම් ෆ්ලවර්ස්. හරි. ෆොන්ඩන්ට් වලින් ගොඩක් තිබ්බේ දැන් එතකොට මේකට ඕන වෙනවා මේ වගේ ෆ්ලවර් නේල් එකක්. මෙහෙම ගන්න තියෙනවා. අපිට දැන් සාමාන්‍යයෙන් එහෙම නැතුව බැරිද ටූත් පික් එක හරි එහෙම මොන හරි එහෙම දෙයකින් කරගන්න බෑ. ටූත් පික් එක වගේ බෑ. අපිට කප් කේක් එකක් උඩ මේකෙන් කරන්න පුළුවන්. මේ වගේ එහෙම නැත්නම් අපිට ෆ්ලවර් නේල් එකක් ඕන වෙනවා. ඊට පස්සේ තව අපිට ඕන වෙනවා මේ වගේ කොටු කපාගත්ත පාර්ච්මන්ට් පේපර්ස්. තව නොසල්ස් ගොඩක් જાති තියෙනවා. මම අද පෙන්නන්නේ රෝස් එකක් හදන හැටි. එතකොට තියෙනවා නම්බර්ස් 102 104 103 104 125. ඒ හැම එකෙම පුළුවන්. එතකොට මේක මම අද ගෙනාවේ 125 ටිකක් ලොකු එක. ඔව්. හරි. මේ පොඩි එකකුත් තියෙනවා. මේක 125. හරි. මේකේ එක පැත්තක් ටිකක් මහතයි. උඩට වෙනකොට මෙන්න මේ විදිහට බලද්දී ඔබට පේනවා. හරි. එතකොට දැන් මේ ෆ්ලවර් නේල් එකට පොඩ්ඩක් මෙහෙම දානවා. අපි මහත පැත්තද තියන්නේ මුලින්ම? මහත පැත්ත තියන්නේ යටට. මෙහෙම ටිකක් දාලා අපි මේ කොලේ අලව ගන්නවා. හරි. අලවගෙන තමයි දැන් මහත පැත්තේ යටට තියලා මේ විදියට වටේට ගෙනියනවා. මහත පැත්තේ යටට තියලා හරි. මේ තමයි ෆස්ට් ස්ටෙප් එක. හරි. ඊට පස්සේ පෙටල්ස් දාගන්න මෙන්න මෙහෙම එකක්. ඊට පස්සේ පටන් ගන්න ආයි එක ඕවර්ලැප් වෙන්න. මේ තර්ඩ් එක. මේ වගේ තමන්ට අවශ්‍ය ප්‍රමාණයට පුළුවන් නේද? කලින් ඉවර කරපු එකෙන් පටන් අරන් අනිත් එකේ මැදට තමයි අපි මේක යවන්නේ. මෙහෙම. තමන්ට කැමති ප්‍රමාණයකට මල හදා ගන්න පුළුවන් පොඩි බඩ් එක වගේ. එතකොට සම්පූර්ණ මල එහෙම විදියටම දැන් මේ විදියට හදා ගන්න පුළුවන්. හොඳයි. අපි ඔහොම තියමු රෝෂිනි. මෙන්න බලන්න. සමීපව ඔබට දකින්න පුළුවන්. මෙන්න මේ විදිහට අපිට කැමති විදිහට මල හදා ගන්න පුළුවන්. හරි. ඊට පස්සේ සාමාන්‍යයෙන් මේක අපි ෆ්‍රීස් එකේ දාලා සෙට් කරන්න ඕන විනාඩි 10ක් විතර මේ කේක් එක උඩ තියන්න කලින්. ඒ වුණාට ශීතකරණේ දාන්න පුළුවන් නේද? ශීතකරණේ දාන්න. අදිෂ්ඨ කරන්න. දැන් සාමාන්‍යයෙන් එහෙම එතකොට අපිට මේක හසුරුව ගන්න ලේසි. දැන් මම නිකම් පෙන්නන්නම් මේක තියෙන හැටි. මල අපිට ওই විදිහට මේක ශීතකරණේ තියලා ටිකක් වේලුණාට පස්සේ තමයි කේක් එකට එකතු කරගන්න ඕනේ. හරි. ওই විදිහට මම දැනට මේ ස්පැචුලා එකේ ආධාරයෙන් තිබ්බා. අපිට ඊට වඩා පහසු ක්‍රමයකුත් තියෙනවා. පහසු ක්‍රමේ තමයි එහෙම අධිශීතකරණේ දාලා සෙට් කරලා එතකොට අපිට හසුරවන්න ලේසි. මල මෙහෙම අතට ගන්න. ස්ට්‍රෝබෙරි තියෙන නිසා අඩුවක් නොකරම අපි කොහොමද සරසගන්නේ කියලාත් බලමු ඊළඟට. දැන් හරි විදියට නම් මේකේ අපි වටේම මේකේ නැසල් එකක් නෑ මුකුත් නිකන් අයිසින් බෑග් එකට දාලා තියෙන්නේ. හරි. නැසල් එකක් නැතුව පයිපින් බෑග් එකේ යටින් ටිකක් කපාගෙන තියෙනවා. මේ වටේ මෙහෙම ගෙනියන්න ඕන. හා. පොඩි දාරයක් අපි අයිසින් රඳව ගන්න පළතුරු රඳව ගන්න පහසුවක් විදියට නේද? පහසුවක් විදියට. ඊට පස්සේ එකින් එකට මලුත් ස්ට්‍රෝබෙරි මෙහෙම තියෙනවා. ඒක තමන්ගේ රුචිකත්වය අවස්ථාව අනුව අපිට පුළුවන් අපි සරසගන්න. දැන් අපි ගොඩක් කැමති මල් වලට නම් මම තව මලක් හදලා පෙන්නන්නද? අපි පළතුරු ටික දාලා සරසගමු. අපි මල හදන හැටි කියලා දුන්න නිසා පැහැදිලි ඇත්තේ අපේ ප්‍රේක්ෂකයන්ට. ඒ අතරේ අපි සටහන් කරගන්නවා නම් කෙනෙක්ට අර රෝස මල් හදන්න පුළුවන් නොසල්ස් වල නම්බර්ස් ටික අපව කියමු. 102 103 104 එතකොට ටිකක් ලොකු මලක් හදනවා නම් 125. 125. ඔය කියන නොසල්ස් වලින් පුළුවන් මේ රෝස මල් හදා ගන්න. හරි. දැන් රෝෂිනී දැන් මේ වගේ ස්ට්‍රෝබෙරි වලට අමතරව අපිට තවත් පළතුරු වර්ග එකතු කරගන්න පුළුවන්ද? ඔව්. එතකොට අපිට මිදි එකතු කරගන්න පුළුවන්. කැමති නම් අන්නාසි කෑලි කපලා ලස්සනට ඒ විදිහට ඒකට ගැලපෙන මලක් දාලා එහෙම කරන්න පුළුවන්. එතකොට තව චෙරි වගේ දේවල්? ඔව් චෙරි පුළුවන්. ඒක රුචිකත්වය අනුව වෙනස් කරගන්න පුළුවන් නේද? අපිට පුළුවන් ඕන විදිහකට තමන් කැමති පළතුරක් අරගෙන මේ විදිහට කරගන්න. හොඳයි මේ බලන්න. මෙන්න මෙහෙම ලස්සනට අපි ඉක්මනින්ම මේකත් ඇල කරොත් ඒක නම් මොකුත් ප්‍රශ්නයක් වෙන්නේ නැති වෙයි කියලා හිතන බලමු මෙන්න බලන්න. මෙන්න මේ විදිහට චොක්ලට් ඩ්‍රිප් එක දැම්මා. ඊට පස්සේ පළතුරු දැම්මා. රෝස මලක් තියෙනවා. රෝෂිනී මේත් එක්ක මේ කෙනෙක්ට ඔබට කතා කරන්න හිතුණොත් තව දේවල් දැනගන්න කොහොමද කතා කරන්නේ? මගේ දුරකථන අංකය 071 725 073. හොඳයි. ඒ දුරකථන මාර්ගය ඔබට විවෘතයි කියලා මතක් කරමින් බොහොම ස්තුතිවන්ත වෙනවා. තරුණ කේක් නිර්මාණ ශිල්පිනියක් අපි කැඳවගත්ත රෝෂිනී